ප්‍රොඩක්ට් එක ලොකු වැලියු එකක් ඇඩ් කරන හොඳ අදහසක් ගන්න කොච්චර ලාභයක් ගන්න බලන්න මේක උඩ ග්‍රෝ කරගන්න අදහසක් තියෙනවා අනිවාර්යයෙන්ම බිස්නස් ඉන්ස්පයර් වෙලා සෙන්ටඩ් කැන්ඩල්ස් බිස්නස් එක පටන් ගනි. iPhone කියලා පිළිගන්නවා බෙලස් YouTube channel එකෙන් එන තවත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලට පේන අද අපේ topic එක මොකක්ද කියලා සුවඳ හමන ඉටිපන්දම් ව්‍යාපාරය. මේක නිකන් part 2 එකක් වගේ. මොකද අපි මේ වීඩියෝ එක මීට කලිනුත් කරා. ඔයාලා ගොඩක් දෙනෙකුගේ ඉල්ලීම පරිදි තමයි අපි part 2 එකකුත් ගේන්න හිතුවේ. ඉතින් වැඩිපුර කතා කරන්න නැතුව යන් අපේ වීඩියෝ එකට. මෙතනින් එහාට මගේ වීඩියෝ එක screen එකේ ඕවල එන්න. මොකද ඒකෙන් විස්තර cover වෙන නිසා. අපි ඉස්සෙල්ලාම බලමු අපේ topics ටික. එහෙම නැත්නම් අපි සාකච්ඡා කරන්න යන මාතෘකා ටික. පළවෙනි එක තමයි අමුද්‍රව්‍ය. එහෙම නැත්නම් ingredients. දෙවෙනි එක තමයි කොහොමද හදන්නේ. එහෙම නැත්නම් process එක නැත්නම් procedure එක. තුන්වෙනි එක තමයි අයවැය. එහෙම නැත්නම් budget එක. අපේ වචන වලින් කිව්වොත් කොච්චරක් වියදම් යනවද කියලා. හතරවෙනි ටොපික් එක තමයි දේශීය සහ ගෝලීය වෙළඳපොළ. ඒ කියන්නේ ලංකාවේ සහ පිටරට කොහොමද මේකේ ප්‍රයිසිං යන්නේ කියලා කතා කරනවා. ඊට පස්සේ අලෙවිකරණය සහ විකිණීම. ඒ කියන්නේ ඔයා කොහොමද විකුණන්නේ, කොහෙද විකුණන්නේ, මේකේ ලීගල් ඇස්පෙක්ට්ස් මොනවාද, මේ වගේ දේවලුත් අපි කතා කරනවා. ඉතින් අපි යමු අපේ පළවෙනි ටොපික් එකට අමුද්‍රව්‍ය එහෙම නැත්නම් ingredients. ඉතින් පළවෙනි ingredient එක තමයි candle wax. එහෙනම් අපිට මේකට කියන්න පුළුවන් අපේ base ingredient එක කියලා. ඉටි. ඉතින් ඉටි වර්ග කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි paraffin wax, දෙවෙනි එක තමයි soy wax, bees wax සහ coconut wax. මේව ගැන පොඩි විස්තරයක් ඔයාලට දුන්නොත් paraffin wax කියන එක ටිකක් artificial කැටගරි එකට වැටෙන එක. මේක ගොඩක් දෙනෙක් ඒ කියන්නේ පිටරටවල වල ගොඩක් ප්‍රතික්ෂේප කරන wax జాතියක් වෙලා තිනවා. ඒ වුණාට ඒගොල්ලෝ කැමති soy wax, bees wax, coconut wax වගේ natural wax වර්ග වලට. ඉතින් ඒක නිසා ඔයා ටාගට් කරන මාකට් එක මත ඔයාගේ wax වර්ගය වට තෝරගත්ත හැකි. දෙවෙනි අමුද්‍රව්‍ය තමයි candle wicks. ඔයා හිතනවද දන්නේ මොකද්ද මේ candle wick කියලා කියන්නේ කියලා? candle wick එක කියලා කියන්නේ අපේ වචන වලින් කිව්වොත් අර ඊටිපන්දමේ එන නූල. ඉතින් මේ wick එකෙත් වර්ග කීපයක් එනවා. අපි දන්නේ අර නූල විතරයි. මේ කියනවා ගොතපු කපු කඩදාසි හෝ ලී පතුරු. අපි තුන්වෙනි අමුද්‍රව්‍ය තමයි scents or essential oils. මේකෙන් තමයි අපිට සුවඳ ලබා දෙන්නේ. ඉතින් අපි කරන්නේ සුවඳ හමන ඉටිපන්දම් වෙන scented candles. ඉතින් අනිවාර්යයෙන් අපිට සුවඳ ඕනේ. ඉතින් ඒ නිසා අපිට scents or essential oils අවශ්‍ය වෙනවා. හතරවෙනි අමුද්‍රව්‍ය තමයි dyes. මේකෙන් තමයි අපේ candle එකට පාටක් දෙන්නේ. කියන්නේ අපේ scent එකට නැත්නම් සුවඳට ගැළපෙන විදිහට පාටක් අපි candle එකට දෙන්න ඕනේ. ඉතින් ඒ නිසා අපිට dye එකක් use කරලා මේක achieve කරගන්න පුළුවන්. ඊළඟ අමුද්‍රව්‍ය තමයි molds එහෙම නැත්නම් අච්චුව. ඉතින් මේකෙන් ඔයාලට තේරෙනවා අච්චුව කිව්ව ගම මේකෙන් කරන්නේ අපේ candle එකට හැඩයක් ලබා දීමයි. අපේ ඊළඟ අවශ්‍ය කරන ingredient එක කියලා කියන්න බෑ මේකට නම් මේක අපිට අවශ්‍ය කරන දෙයක් මේක තමයි thermometer. උෂ්ණත්වය මැනීමටයි මේක අපි පාවිච්චි කරන්නේ. අපිට අන්තිමට අවශ්‍ය කරන දේ තමයි saucepans and bowls. ඉතින් අපි double boil ක්‍රමයට තමයි මේක හදන්න යන්නේ. ඉතින් ඒ නිසා අපිට double boil ක්‍රමය achieve කරන්න, ඒ කියන්නේ ඒ ක්‍රමයට මේක ඉදිරියට කරගෙන යන්න අපිට මේ saucepans සහ bowls අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට මේ අමුද්‍රව්‍ය ගන්න පුළුවන් suppliers ලගේ details අපි description එකේ දාලා තියෙනවා. දැන් අපිට අපි ingredients ටික තියෙනවා. ඉතින් අපි කොහොමද හදන්නේ? පළවෙනි step එක තමයි වතුර පුරපු sauce pan එකක් තාපාංකයට යටින් රත් කරගන්න. තාපාංකය කියන්නේ මොකද්ද කියලා හිතනවා නම් තාපාංකය කියලා කියන්නේ boiling point එක. ඉතින් වතුර වල boiling point එක 100යි, අංශක 100යි. ඉතින් අංශක 100කට reach කරන්න දෙන්නේ නැතුව වතුර එක ඊට යටින් රත් කරගන්න. දෙවෙනි step එක තමයි sauce pan මත තාප ආරක්ෂිත භාජනයකට ඉටි දමා හැන්දකින් කලවම් කරන්න. ඒතකොට එතනදී මේක කොච්චරලා රත් කරන්න ඕනද කියලා සාමාන්‍යයෙන් අංශක 63ක් විතර එනකන් රත් කරගන්න. මේ ඉටි ටික එන්නේ solid form එකෙන්. ඉතින් මේක අපිට දිය කරගන්න ඕනේ. නේද? liquid form එකට ගන්න ඕනේ. ඒකට තමයි අපි මේ විදිහට රත් කරගන්නේ. ඉතින් වගේ ඔක්කොම wax ටික දිය වුණාට පස්සේ අපි යන් අපේ step 3 එකට සුවඳ සහ පාට එකතු කරන්න. ඉතින් සුවඳ බරින් 110ක් පාට බරින් 102ක් විදිහට ඔයාලට add කරගන්න පුළුවන්. ඉතින් සුවඳයි පාටයි එකතු කරගත්තට පස්සේ අනිවාර්යයෙන් mix කරගන්න. mix කරලා කියන්නේ consistent color එකක් එනකන් ඔයාලට මේක mix කරගත්ත හැකි. ඊට පස්සේ අපිට යන්න පුළුවන් අපේ fourth step එකට දියකල ඉටි wicks තබා සැකසූ අච්චුවට වත් කරන්න. මේක නම් ඔයාලට අනිවාර්යයෙන්ම තේරෙනවා. මේකේ අපි කරන්නේ අපේ prepare කරගත්ත wax සහ සුවඳ සහ පාට mixture එක අපේ වික්ස් තියලා හදාගත්ත අච්චුවට වක් කරගන්න එකයි. ඉතින් මේ වික්ස් තබා සැකසූ අච්චුව කියන එක වල පොඩ්ඩක් නොතේරෙන්නත් පුළුවන්. මේකෙන් අපි අදහස් කරන්නේ වික් එක. එහෙම නැත්නම් නූල හරි ලී පතුර හරි කොහමද ඔයා පාවිච්චි කරන වික් එක ඔයාගේ අච්චුවට කොහොම හරි සම්බන්ධ කරගන්න. මොකද නැත්නම් මේක වැටෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාලට මේක
එක ක්‍රමවේද තියෙනවා මේක ඔයාලට Google එකේ search කරොත් ඔයා use කරන wick එක අනුව මේක වෙනස් වෙනවා. ඉතින් ඒ නිසා Google search කරලා ඔයාලගේ wick එකට ගැලපෙන විදිහට මේක සකසා ගන්න. පස්වෙනි සහ අන්තිම step එක තමයි භාවිතය ආරම්භ කිරීමට පැයක් තබන්න. ඒ කියන්නේ ඔයාලා මේක පාවිච්චි කරන්න කලින් මේක solid වෙන්න දෙන්න ඕනේ. අපව මේක දුන්නේ liquid form එකේ තියෙන්නේ. ඉතින් solid වෙන්න සාමාන්‍යයෙන් පැයක් විතර යනවා. ඉතින් ඒ නිසා පැයක් විතර තියන්න. මදි වුණොත් ඊට වඩා තියන්න වෙයි. මොකද සමහරක් රට wax එකෙන් wax එකටත් මේකේ solidification එක වෙනස් වෙන්න පුළුවන්. ඊළඟට අපි කතා කරන්න යන topic එක ගොඩක් දෙනෙක් මගෙන් අහපු දෙයක්. ඒ තමයි අය වැය වෙන budget එක. නැත්නම් කොච්චර වියදමක් යනවද කියලා. ඉතින් මම මේ මාකට් එකේ ඉන්න සෙලර්ස්ලා කීප දෙනෙක්ටම කතා කරලා මේකේ විස්තර හොයාගත්තා. පළවෙනිට අපි candle wax තියෙනවා. candle wax ಜಾති දෙකකට මම prices හොයාගත්තා. soy wax ඒ කියන්නේ අපි මම ඔයාලට කිව්වල natural wax එක මේක කිලෝ එකක් රුපියල් 3200ක් විතර වෙනවා. ඊට පස්සේ paraffin wax මේක තමයි මම ඔයාලට කිව්වර artificial category එකට වැටලා තියෙනවා කියන wax එක මේක රුපියල් 2000ක් විතර වෙනවා කිලෝ එක. ඉතින් ගානෙනුත් ඔයාලට තේරෙනවා මේක මොකක් හරි benefit එකක් තියෙනවා. benefit එක කියන්නේ මේකේ මොකක් හරි විශේෂත්වයක් තියෙනවා කියලා soy wax වල paraffin wax වලට වඩා. දෙවනියට candle wicks මේක නම් kit එකක් විතර ඔයාලට ගත්ත හැකි. ඒ කියන්නේ candle එකේ ඒ කියන්නේ wick එක pasting glue එකයි මේකේ balance කරන්න තියෙන equipment මේ ඔක්කොම මුළු kit එකක්ම කෑලි 200ක්. ඒ කියන්නේ wicks 200ක්. ඒ කියන්නේ ඔයාලට ඊටපන්දන් 200ක් හදා ගන්න පුළුවන්. ඒ මුළු kit එකටම යන්නේ 3196යි. ඊට පස්සේ අපිට තියෙනවා scents එහෙම නැත්නම් essential oils. මේකට අපිට හරි ගාණක් කියන්න බෑ මොකද මේක සුවඳින් සුවඳට prices වෙනස් වෙනවා. ඉතින් අපි ඔයාලට දාල price එකක් දෙන්නම්. සාමාන්‍යයෙන් 8800ක් විතර වෙනවා කිලෝ එකක්. ඊළඟට ඩයිස් ඩයි කියන්නේ පාටත් කිලෝ එකක් රුපියල් 8780ක් විතර වෙනවා. ඊළඟට මේවා නම් ඉන්ග්‍රීඩියන්ට්ස් නේ මේවා ෆික්ස්ඩ් කොස්ට් වශයෙන් යන්නේ. මොකද මේවා අපි හැමදාම පාවිච්චි කරනවා. කියන්නේ හැමතිස්සෙම එකම යුනිට් එක අපිට පාවිච්චි කරලා ගියේ. පළවෙනි එක තමයි moles කියන්නේ අච්චුව රුපියල් 1300කට විතර වලට ගත්තා. ඒකේ මේකත් හැඩේ හැටියට වෙනස් වෙනවා. ඊළඟට තර්මෝමීටර් එකක් නම් රුපියල් 1361කට හම්බුණා. ඊළඟ එක තමයි sauce pan and bowls. මේකත් හරියටම ගාණක් කියන්න බෑ මොකද මේක manufacturer කියනවි එක එක දේවල් වලින් වෙනස් වෙනවා. ඔයාලට ගන්න පුළුවන් එක හැටියට තමයි මේක වෙනස් වෙන්නේ. සාමාන්‍ය රුපියල් 5000ක් විතර වෙනවා. ඉතින් ඔයාලට හිතන්න පුළුවන් මේ හැම එකම දුන්නේ කිලෝ වලට නේ. කැන්ඩල් එකක් හදන්න කොහොමද යන්නේ වියදම කියලා. ඉතින් ඒකත් අපි හදලා බැලුවා. ඒක අපි හදලා බැලුවේ ග්‍රෑම් 623ක කැන්ඩල් එකකට. මේකට අපිට අවශ්‍ය කරනවා කැන්ඩල් wax රුපියල් 1246ක. candle wicks රුපියල් 16ක. scents එහෙම නැත්නම් essential oils රුපියල් 548ක. ඩයිස් රුපියල් 110ක. ඉතින් සම්පූර්ණයෙන්ම ඔයාට ග්‍රෑම් 623ක කැන්ඩල් එකක් හදාගන්න යන වියදම තමයි 1920යි. ඉතින් දැන් අපි අපේ අමුද්‍රව්‍ය හොයාගෙන කැන්ඩල් එකක් හදලා ඒකට ගිය කොස්ට් එකයි ඔක්කොම අපි හදාගෙන තියෙන්නේ. දැන් අපි බලන්න ඕනේ කොහොමද මාකට් එක perform කරන්න කියලා. ඉතින් ඒකට අපි ටොපික් එකක් ගෙනාවා දේශීය සහ ගෝලීය වෙළඳපොළ. පළවෙනියට අපි කතා කරමු දේශීය වෙළඳපොළ ගැන. මේකේ මම හොයාගත්තේ ස්පා සිලෝන් එකෙන්. ස්පා සිලෝන් කියන්නේ ලංකාවේ තියෙන ඉතාමත්ම ලොකු බ්‍රෑන්ඩ් එකක්. මේක ග්‍රෑම් 50ක එකක් රුපියල් 1450ක් වුණා. මීටරට අඩු ඔප්ෂන්ස් අනිවාර්යයෙන්ම තියෙනවා. කියන්නේ ස්පා සිලෝන් ලගේ අමතරව වෙන තැන් වලත් තියෙනවා. ඉතින් මේක කොහොමත් එක්ස්පෙන්සිව් අයිටම් එකක්. ස්පා සිලෝන් ලගේ අයිටම්ස් කොහොමත් එක්ස්පෙන්සිව්. ඒ වගේම තමයි ඒගොල්ලෝගේ ක්වොලිටි එකත්. දැන් අපි යමු ගෝලීය වෙළඳපොළ පැත්තට. මේකෙදී අපි සර්ච් කරේ Amazon එකෙන්. Amazon එක අපි සිලෙක්ට් කරන්න හේතුව තමයි මේකේ ගොඩක් ක්වොලිටි ප්‍රොඩක්ට්ස් යනවා. ඉතින් ඒකෙනුත් අපි Amazon choice කියන ලේබල් එක ගත්ත ප්‍රොඩක්ට් එකක් තමයි අපි තෝරගත්තේ. ඒක ග්‍රෑම් 623. ඒකේ මම අර අයවැයටත් 623ක් යූස් කරගත්තේ. ඒකට ඔයාලට අදහසක් ගන්න පුළුවන් නිසා මේක ඒගොල්ලෝ අවුන්ස් වලින් තමයි ඒගොල්ලෝ බර දෙන්නේ. ඒගොල්ලෝගේ ග්‍රෑම් 623ක් වුණා ඩොලර් 16.88ක්. මේක සාමාන්‍ය රුපියල් 6000ක් විතර වෙනවා ලංකාවේ මුදලෙන්. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් හොඳ අදහසක් ගන්න කොච්චර ලාභයක් ගන්න බලන්න. මේක අපි රුපියල් 2000ක් කියලා කිව්වොත් 2000යි 6000යි අතර රුපියල් 4000ක් වෙනසක් තියෙනවා. ඉතින් shipping, packaging මේ වගේ දේවල් වලටත් වියදම් ගියාට එච්චර රුපියල් 4000ක් කියන්නේ. ඉතින් ඒ නිසා ඔයාලට හොඳ අදහසක් එනවා මේක කොච්චර profitable business එකක් වෙන්න පුළුවන්ද කියලා. හැබැයි ඔයාලා බයර්ට මේකේ ක්වොලිටි එකක් දෙන්න ඕනේ. කියන්නේ ඒගොල්ලොන්ට ආයෙ පාරක් ඔයාගෙන් පර්චේස් කරන්න පුළුවන් හේතුවක් දෙන්න ඕනේ. ඉතින් දැන් අපි යමු අපේ අන්තිම ටොපික් එකට. අලෙවිකරණය සහ විකිණීම. එහෙම නැත්නම් marketing and selling. ඉතින් මාකටිං වලට අපිට අවශ්‍ය කරනවා මේ කැන්ඩල් එකට පැකේජින්. ඉතින් පැකේජින් උත් අපි හොයලා බැලුවා පිටරටවල කොහොමද යූස් වෙන්නේ කියලා. ගොඩක් ඒගොල්ලෝ ක්‍රාෆ්ට් පේපර් කියන එක යූස් කරනවා. ක්‍රාෆ්ට් පේපර් වලින් උතන්න පෙළමෙදලා තියෙනවා.
printed box කියන එකත් හොඳයි. ඒ කියන්නේ ඒකේ ඔයාලට අවශ්‍ය විදිහට ඩිසයින් එකක් දාන්න පුළුවන්. දැන් ක්‍රාෆ්ට් පේපර් එකේ එහෙම ටිකක් අමාරුයි ඒ එක අචීව් කරන්න. තවත් එකක් තමයි ක්ලෝත් බෑග්. ඒගොල්ලෝ ක්ලෝත් බෑග් එකක් දාලා දෙන්න පුරුදු වෙලා තියෙනවා. ඉතින් මේ ක්ලෝත් බෑග් එකක් යූස් කරන එක ඔයාගේ ප්‍රොඩක්ට් එකට ලොකු වැලියු එකක් ඇඩ් කරනවා. මොකද මේ ක්‍රාෆ්ට් පේපර් සහ printed box කියන එක ඕනම ප්‍රොඩක්ට් එකකට අපිට හම්බ වෙනවා. ඒ වුණා මේ ක්ලෝත් බෑග් කියන එක හරි යුනික් අයිඩියා එකක්. ඉතින් ඔයාලට පුළුවන් ඒක යුටිලයිස් කරගෙන ඔයාගේ බිස්නස් එක කරන්න. තව මේ පැකේජින් වලට පොඩි ටිප් එකක් තියෙනවා. ග්ලාස් ජාර් එකක් යූස් කරනවා නම් ඔයාලට පුළුවන් ග්ලාස් ජාර් එකේ ඔයාගේ බිස්නස් එකේ නේම් එකයි මේ ප්‍රොඩක්ට් එක, ඒ කියන්නේ සෙන්ට් එක ලැවෙන්ඩර් වගේ නම් ලැවෙන්ඩර් කියලා print කරලා ඔයාව contact කරගන්න නම් ඔයාගෙන් purchase කරන්න පුළුවන් information එක දැනගෙන website එක, telephone number එක වගේ දාන්න පුළුවන්. මේකෙන් ඔයාගේ business එකට free advertising හම්බ වෙනවා. මොකද ඕනම කෙනෙක් මේ glass ජාර් එකක් වගේ එකක් විසි කරන්න ඒගොල්ලෝ අනිවාර්යෙන් මේක තියා ගන්නවා. ඉතින් මේක වෙන කෙනෙක් වුණත් දැකලා ඒගොල්ලොත් ඔයාගේ product එක purchase කරන්න තියෙන chance එක වැඩි වෙනවා. ඊළඟට අපි කතා කරමු තියෙන sales channels. ඒ කියන්නේ අපිට විකුණන්න තියෙන මාර්ග ගැන. ඉස්සෙල්ලාම අපි local sales channels ගැන කතා කරමු. පළවෙනි එක තමයි daras.lk සහ ikman.lk වගේ e-commerce sites. ඉතින් මේවා දෙක තමයි සාමාන්‍ය ලංකාවේ ලොකුම e-commerce sites දෙක කියලා අපිට consider ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ sites දෙකට වගේ scented candles දාලා හොඳ business එකක් කරගන්න. ඊළඟ එක තමයි business website. ඒ කියන්නේ ඔයාගේ business එකට personal website එකක්ම හදා ගන්නවා. මේක මාර්ගයෙන් ඔයාලට පුළුවන් හොඳ business එකක් කරගන්න. ඊළඟ තමයි social media. කියන්නේ Facebook, Instagram මේ වගේ දේවල් වල post දාලා customers ලා attract කරගන්නත් පුළුවන්. ඊළඟ ක්‍රමය තමයි local stores. ඒ කියන්නේ ඔයාලට ඔයාගේ town එකේ තියෙන supermarket එකක් එහෙම නැත්නම් රෙදි කඩයක්, ඒ කියන්නේ මේ වගේ ඕන candle එකක් විකුණන්න පුළුවන් ඕනම කඩේකට නැත්නම් store එකකට දීලත් විකුණ ගන්න පුළුවන්. තවත් ක්‍රමයක් තමයි supplier කෙනෙක් වෙන එක. මේක ගොඩ දෙනෙක් කරන්න අකමැති දෙයක් වෙලා තියෙනවා. හැබැයි මේක ලොකු මාකට් එකක් තියෙනවා ශ්‍රී ලංකාවෙත්. උදාහරණයක් හැටියට ඔයා සුපර් මාකට් එකක් ගත්තොත් ආපිකෝලා දැන් ඔයා ආපිකෝ එකට ගියොත් ඔයා දකින්න ගොඩක් ආපිකෝ ප්‍රොඩක්ට්ස් කියලා තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලෝගේ බ්‍රෑන්ඩ් එක යටතේම. ඉතින් ඇත්තටම ආපිකෝලා මේව හදනව නේ. ඒගොල්ලෝ කරන්නේ වෙන කාගෙන් හරි අයිටම් එක පර්චේස් කරලා ඒගොල්ලොන්ගෙන් නේම් එහෙම නැත්නම් ඒගොල්ලෝගේ බ්‍රෑන්ඩ් එක යටතේ මාකට් කරන එකයි. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ කෙනෙක්ටත් සප්ලයි කරන්න. මොකද ඒකත් ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. මොකද ඔයාලට පැකේජින් ගැනවත් බ්‍රෑන්ඩින් ගැනවත් කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට තියෙන ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් දෙන එක විතරයි. ඊළඟට අපි යමු ඉන්ටර්නැෂනල් මාකට් එකට. ඉතින් ඉන්ටර්නැෂනල් මාකට් එකේ තියෙනවා e-commerce sites, Amazon, eBay වගේ. ඉතින් මේවලත් අනිවාර්යයෙන්ම ඔයාලට ලොකු සේල් එකක් කරගන්න පුළුවන්. ඒක ගැරන්ටිඩ්. ඊළඟට එන තුන නම් ලෝකල් එකේ තිබුණා. මම ඒවල එක්ස්ප්ලেইন කරපු දේවල්ම තමයි business website, social media සහ supplier. ඉතින් අපි විකුණන්නත් අපි මේකේ legal side එක පොඩ්ඩක් බලන්න ඕනේ. ඉතින් legal side එක යටතේ පළවෙනි එක තමයි business registration. අපි කොහොමත් ඇඩ්වයිස් කරනවා ඔයා බිස්නස් එකක් ඉදිරියට එහෙම නැත්නම් ලොකුවට ග්‍රෝ කරගන්න අදහසක් තියෙනවා අනිවාර්යයෙන්ම බිස්නස් එක රෙජිස්ටර් කරගන්න. මොකද ඒකෙන් ඔයාට ඔයාගේ බ්‍රෑන්ඩ් නේම් එකක් රෙජිස්ටර් කරගන්න පුළුවන්. ඒක පළවෙනි කාරණය. ඊළඟ එක තමයි බැරි වෙලා හරි දැන් ඔයාගේ බිස්නස් එක කරගෙන ඉඳි ඔයා ලොකු ආදායමක් ලබනවා. හැබැයි ඔයා රෙජිස්ටර් කරලා නැහැ. මේකට ඊට පස්සේ ටැක්ස් වලට හොයාගෙන එන්නයි ඔය ප්‍රශ්නත් එක්ක ඔයාට ලීගල් ප්‍රශ්න වලට ගොඩකට මැදිහත් වෙන්න වෙනවා. ඉතින් ඒක නිසා ඊට වඩා හොඳයි මේක කලින්ම බිස්නස් රෙජිස්ට්‍රේෂන් එක කරලා තියාගත්තොත්. ඊළඟ ලීගල් ඇස්පෙක්ට් එක තමයි follow standards. මේකේ තියෙන common issue එක තමයි melting candles. ඒ කියන්නේ සමහරක් suppliers ලගේ candles තියෙනවා මේ දිය වෙන. ඒ කියන්නේ පොඩ්ඩක් heat up වුණොත් දිය වෙන්න බලනවා. ඉතින් මේ වගේ candles නම් හදන්න එපා. මොකද මේක ඔයා ship කරන්න ගියත් කාට හරි අන්නම් store එකට දාලා තිබ්බ වුණත් ඔයාගේ candle එක දිය වෙන්න පුළුවන්. ඉතින් ඒකට අනිවාර්යෙන් ඔයාගේ product එකක් damage වෙනවා. ඊට පස්සේ ඔයාගේ brand name එකක් damage වෙනවා. ඉතින් එදිරින් යාට ඔයාගේ business එක කරගෙන යන්න හැකියාවකුත් නැති වෙනවා. අන්තිම දේ තමයි මේක නම් legal මනත් නෙමෙයි. මේක courier දැන් ඔයා ship කරද්දි courier එකක් පාවිච්චි කරන්න ඕනේ. courier ලගෙන් කිසිම restriction නැහැ candles වලට. කියන්නේ candles යවන්න කිසිම අවුලක් නැහැ. ඒගොල්ලෝ candles accept කරනවා. ඒ වුණත් ඔයා safe packaging ensure කරන්න. මොකද candle කියන එක ඉටි වලින් හදන්නේ. ඉටි කියන දේ ඉක්මනට තැලෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම හොඳ safe packaging එකක් ඔයාගේ product එකට ensure කරන්න. ඉතින් එච්චරයි අපිට මේ candles business එකේ second part එකෙන් කතා කරන්න තියෙන්නේ. මම බලාපොරොත්තු වෙනවා ඔයාලා මගෙන් අහපු ඔක්කොම ප්‍රශ්න වලට උත්තර ලැබුණා කියලා. ඊට අමතරව ඔයාලට මොනවාරි ප්‍රශ්න හරි ඔයාලට නොතේරෙන දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment section එක use කරන්න. එහෙම නැත්නම් beloclk@gmail.com කියන email එකත් use කරන්න.
ඉතින් මේ වීඩියෝ එකේ මොන හරි ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. තවත් කෙනෙකුට වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අපි මේ YouTube channel එකෙන් කරන්නේ businesses ගැනයි. ඉතින් ඒ නිසා ඔයා මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එකට subscribe කරලා ඊට හැපෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් මම දන්නවා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලලා කීප දෙනෙක්ම inspire වෙලා scented candles business එක පටන් ගනී. ඉතින් ඒ අයට විතරක් නෙමෙයි වෙන business කරන හැමෝටම මම good luck කියලා මේ වීඩියෝ එක අවසන් කරනවා.